Hello guys, welcome back to my YouTube channel. ඔන්න අද වීඩියෝ එකකින් මම අරගෙන ආවේ මගේ morning routine එක. ඉස්සෙල්ලා මම කරන්නේ ඇඳ අස් කරන එක. ඊට පස්සේ මුණ wash කරගෙන එහෙම මගේ skin care ටික කරන්න පටන් ගන්නවා. කරන්නේ ordinary එකේ glycolic acid එක. මේක නම් මාර හොඳයි ළමයි, මට ගොඩක් හොඳ ප්‍රතිඵල තියෙනවා. ටික කරන්න පටන් ගමු. මගේ කොලෙජන් එක ඉවර වෙලා තිබ්බේ. අද තමයි ඕඩර් එක ආවේ. ඉතින් අපි ඒක අන්පැක් කරලා කොලෙජන් ඩ්‍රින්ක් එක හදාගමු.
මේ දෙන්නගේ සෙල්ලම. ඊළඟට මම මගේ බ්‍රෙක්ෆාස්ට් එක හදාගන්නවා. මම මගේ උදේ කෑම විදිහට ගන්නේ ඕට්ස්. ඉස්සෙල්ලාම අපේ ඕට්ස් ටික භාජනයකට දාගෙන ඒකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගමු. කරගෙන ඒකට කෙසේ ගෙඩියක් එකතු කරගන්නවා. රටයින්දී පහක් වගේ එකතු කරගන්න. ටික රීෆිල් කරගන්නවා.
ඉක්මනට කරගන්නවා. මම මේ ඇප්ලයි කරන ඔයිල් එක හදාගත්තේ ගෙදරදීමයි ස්වභාවික දේවල් යූස් කරලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නම් ඔයිල් එක හදන විදිය. ඉතින් මේ විදියට තමයි මගේ උදේවරුවේ ගෙවල ඉවර කරේ. අපි තවත් ලස්සන ව්ලොග් එකකින් ඉක්මනට හම්බෙමු. බයි.